ආයිබෝවන් සාදරෙන් පිළිගන්න වස් රොබෝටනික් එකතුෙන ඔයාව අද වීඩියෝ අපි කතා කරන්න යන්නේ ආඩිනෝ බෝඩ් එක පාවිච්චි කරලා ටල්ලෝල්ඩ් එල්ඩක් කොහොමද කන්ට්‍රෝල් කරන්න කියලා. ඉතිං අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාල දන්න ඇති අපේ මේ ආඩිනෝ බෝඩ් එකින් අපිට අවුට්පුට් දෙන්න පුළුවන් 5වෝල්ස් විතරයි. ඒ කියන්නේ අපි මේ ආඩිනෝ බෝඩ් එක තින ඩිජිටල් පින්ස්ලින් අපිට 5වෝල්ට් වෙනකම් විතරක් කම්පනසොල්ට තමයි පව එක දෙන්න පුළුවන් වෙන්නේ. එතකොට ඊට වැඩි අපිට ඕනන කම්පනන්ස් වල්ට වෙනම මොක්හරි ට්‍රන්සිස්ට එකක් හරි කන්වර්ට එකක් හරි ඕන වෙනවා මේ ආඩිනෝ බෝඩ් එක හරහා සිගනල්ස් දෙද්දී. ඉතින් මම අද කියලා දෙන්නේ මෙන්න මේ වගේ 12වෝල්ට් LED එකට කොහොමද ආඩිනෝ බෝඩ් එකින් සිගනල්ස් දෙන්නේ මේකේ බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන්න ඒ වගේ මේක බ්ලිං කරද්දි වුණත් අපිට පුළුවන් මේ ටීඩික ආඩිනෝ බෝඩ් එකින් කන්ට්‍රෝල් කරන්න. ඉතින් මේකට අපිට තවත් දෙයක් ඕන වෙනවා ඒ තමයි මෙන්න මේගේ ට්‍රන්සිස්ට එකක්. ඉතින් මේකට කියන්නේ ටිප් 120 කියලා නැත්තං TIP 120 කියලත් කියනවා. ඉති අපට මේ ට්‍රන්සිස්ට එකෙන් පුළුවන් මේ වගේ 12වෝල්ට් LEDක් කන්ට්‍රෝල් කරන්න. ඉතින් මේ වගේ LED ස්වාල දැකලා ඇති වාහනවල අස්සන්ට දානවා ඒ වගේ බයිසිකල් වල අපිට පුළුවන් මේ වගේ LEDස් ලස්සන්ට පාවිච්චි කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේක ආඩිනෝ බෝඩ් එකත් එක්ක සම්බන්ධ කරලා කන්ට්‍රෝල් කරගන්න කියලා. ඉතින් මේ තියන්නේ ටිප් 120 ට්‍රන්සිස්ට එක. ඉතින් අපි මේක දෙන පින්ස් ගැන බැලුවොත් මේ වම් පැත්තේ කොනෙම්ම ඔයාලට පේන්නේ බේස් පින් එක. ඊට පස්සේ මැද්දෙන් මේ පේන්නේ කලෙක්ට පින් එක. ඒ වගේ මේ දකුණු පැත්තේ අයිනෙන් පේන්නේ එමීට පින් එක. ඉතින් ඔය විදිහට තමයි මේ ට්‍රන්සිස්ට එකේ පින්ස් ටික බලාගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ අද අපි පාවිච්චි කරන 2.2K රෙසිස්ටර් එක. මේකේ තියෙන බෑන්ඩ්ස් වල ඔයාලට පේන ඇති පළවෙනි බෑන්ඩ්ස් තුනම රතු පාටින් බලාගන්න පුළුවන්. ඊට පස්සේ බෑන්ඩ් එක රත්තරන් පාටින් අපිට බලාගන්න පුළුවන්. මං ගාව දැන් මෙතන තියෙනවා අපිට අද මේ සර්කිට් එක හදන්න ඕන කරන බඩු ටික. ඉතින් මෙන්න මෙතන මම ප්ලේස් කරගෙන තියෙනවා අපේ ටිප් 120 ට්‍රන්සිස්ටර් එක. මේ කොනේම පින් එක බේස් එක. යන්නේ බේස් පින් එකට මම මෙන්න මේ රෙසිස්ටර් එක දැන් සම්බන්ධ කරනවා. අපි 2.2K රෙසිස්ටර් එක මෙන්න මේ විදිහට මම බේස් පින් එකට සම්බන්ධ කරා. ඒ කියන්නේ වම් පැත්තේ කොනේම තියෙන පින් එකට. ඊට පස්සේ මේ ටිප් 120 ට්‍රන්සිස්ටර් එකේ මැද්දේ පින් එකට, ඒ කියන්නේ කලෙක්ටර් පින් එකට අපේ 12වෝල්ට් LED එකේ ග්‍රවුන්ඩ් එක සම්බන්ධ කරනවා. හරි ඒක මැද්දට සම්බන්ධ කරගත්තට පස්සේ අපිට පුළුවන් අපේ මේ LED එකේ අනිත් පොසිටිව් එක අපේ 12වෝල්ට් පවර් සප්ලයි එකෙන් කරන්ට් එක දෙන රේලින්ග්ස් වලට සම්බන්ධ කරන්න. මම මෙන්න මෙතනට සම්බන්ධ කරනවා. දැනට මගේ පවර් පැක් එකකින් මම පවර් දෙන්නේ මෙන්න මෙතනට. මම මේ විදිහට මේක සම්බන්ධ කරගත්තා දැන්. ඊට පස්සේ අපේ ආඩිනෝ ඌනෝ බෝඩ් එකේ පින්ස් අපිට දැන් පාවිච්චි කරන්න වෙනවා. අපේ ආඩිනෝ බෝඩ් එකේ මම මෙතන ග්‍රවුන්ඩ් එකයි පින් 3 එකයි තමයි අද වැඩියට පාවිච්චි කරන්නේ. මම මුලින්ම ග්‍රවුන්ඩ් එකට මේ ජම්ප් වයර් එකක් සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මේ තව ජම්ප් වයර් එකක් මම ඩිජිටල් පින් 3 එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම මේ ඩිජිටල් පින් 3 එකට සම්බන්ධ කරගත්ත වයර් එක අපේ 2.2K රෙසිස්ටර් එකට මෙන්න මේ විදිහට කනෙක්ට් කරනවා බ්‍රෙඩ් බෝඩ් එක හරහා. ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක අපේ ටිප් 120 ට්‍රන්සිස්ටර් එකේ කොනේම තියෙන පින් එකට මෙන්න මේ විදිහට සම්බන්ධ කරනවා. මම ඒක මෙන්න පිටිපස්සෙන් සම්බන්ධ කරන්නම්. මෙන්න මේ විදිහට ඒකත් සම්බන්ධ කරගත්තා. දැන් අපිට තියෙන මේ පවර් පැක් එකෙන් අවශ්‍ය පවර් එක දෙන්න මම පවර් පැක් එකක් ගන්නවා මෙතනට දැන්. හරි මම පවර් පැක් එකෙන් පොසිටිව් කනෙක්ෂන් එක දෙනවා අපේ මේ LED එක කනෙක්ට් කරපු රේලින් එකට. ඊට පස්සේ මේකේ නෙගටිව් එක දෙනවා අපේ ට්‍රාන්සිස්ටර් එකේ නෙගටිව් පින්ස් කනෙක්ට් කරන අපේ මේ
කොනේම පින් එකට. හරි ඔන්න ඔය ටික තමයි අපේ කනෙක්ෂන්ස් වල කරන්න තියෙන්නේ. දැන් අපි Arduino board එකට අපේ ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරලා බලමු අපේ LED එක ඒ විදිහට ඔන් වෙනවද කියලා. මම දැන් අපේ Arduino board එකත් කනෙක්ට් කරලා ඒකට අදාළ ප්‍රෝග්‍රෑම් එක මේකට අප්ලෝඩ් කරා. මම මේකට අප්ලෝඩ් කරලා තියෙන සාමාන්‍ය බ්ලින්ක් ප්‍රෝග්‍රෑම් එකක්. අපි සාමාන්‍ය LED එකක් බ්ලින්ක් කරද්දි පාවිච්චි කරන කෝඩ් එකමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ හින්දා මම කෝඩ් එක වෙන මෙතනදී වෙනම විස්තර කරන්න යන්නේ නැහැ. ඉතින් මම දැන් පවර් සප්ලයි එක ඔන් කරාම ඔයාලට පෙනේ අපේ මේ 12 වෝල්ට් LED එක බ්ලින්ක් වෙනවා. ඔයාලට පේනදී අපේ මේ 12 වෝල්ට් LED එක බ්ලින්ක් වෙනවා. මම මේකේ ප්‍රෝග්‍රෑම් එක දාලා තියෙන්නේ මිලිසෙකන්ඩ්ස් 500කට ඔන් ඔෆ් වෙන්න. ඔයාලට පේනදී මේක යන්නේ මේ විදිහටම ඔන් ඔෆ් වෙවි තියෙනවා. අපි දැන් මේකට බ්‍රයිට්නස් එක අඩු වැඩි කරන ප්‍රෝග්‍රෑම් එකකුත් අප්ලෝඩ් කරලා බලමු. හරි මම දැන් මේකේ බ්‍රයිට්නස් එකටත් අවශ්‍ය ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරා. ඉතින් මේක සාමාන්‍ය විදිහටම අපේ අර ඇනලොග් රයිට් එකෙන් තමයි මේකේ බ්‍රයිට්නස් එක කන්ට්‍රෝල් කරන්නේ. මම දැන් පවර් සප්ලයි එක ඔන් කරන්නම්. ඔයාලට පේනවා අපේ LED එකේ එළිය අඩු වැඩි වෙවි තියෙනවා. ඒ කියන්නේ මුලින්ම ඕෆ් වෙලා තියෙන ඊට පස්සේ ටිකක් එළියනවා. ඊට පස්සේ හොඳටම එළියනවා. ඔන්න ඔය විදිහට තමයි දැන් මේක වැඩ කරන්නේ. ඒක මම හදලා තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එකේ ඇනලොග් රයිට් එකක් දාලා. ඒක ඔයාලට සාමාන්‍යයෙන් හොයාගන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක එච්චර අමාරු නෑ. අපේ කලින් ටියුටෝරියල්ස් ඔයාලා බලලා නම් මේක අනිවාර්යෙන් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි Arduino board එකෙන් 12 volt LED එකක් කන්ට්‍රෝල් කරන්නේ. මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් කරන්න. ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. අද වීඩියෝෙන් සමුගන්නවා ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.